air molecules close to your ears start vibrating, we hear sound. But how does something as boring as air molecules going back and forth make us experience something like this? Well, for that, we need to look at our ear carefully. I mean the entire structure of the ear. So let's look at how the different parts of the ear work together. මට පොඩි දෙයක් වලින් අහන්න ඕනි. කියන්න බලන්න. ඊයේ එකේ ඔයාලා දන්න කොටස් මොනවද? අපි බලමු. අයිඩියා එකක් තියෙනවද කියලා. මොනවද ඊයේ එකේ තියෙන කොටස්? ඊයේ එක mainly ඔව්. කියන්න බලන්න. outer inner middle inner outer ear middle ear සහ මොකක්ද නැන්තේ inner ear right ඔයාලා නිකන් outer ear එකේ නැත්නම් external ear එකේ ඔයාලා මොනවද තියෙන දකින්න ලැබෙන දේවල් ටික මම නිකන් දන්නවනම් ඒකට මේක මතක් වෙයි පටපට ගාලා පින්නා ear drum එක පිනා ear drum එකක් කිව්වා මට ඇහුණා හරි පිනා කිව්වේ මේ external helix එක නේ අය මොකද ear drum එක හරි ඔයාලා කියනවා ear drum එක කියලා අපි පොඩ්ඩක් ඔක තියමු හරි තව මොනවද තියෙන්නේ ear canal එක නේ මේ ear canal එකත් ඒකට අදාළයි ඔය දෙක ස්පෙෂලි අදාළයි හරි අපි යමු middle ear එකේ මොනවද තියෙන්නේ ear canal එක external එකට හරි දැන් middle එකේ ear drum cochlear bone එක cochlear bone හරි මෙතන මේ බෝන් තුනක් තියෙනවා කිව්වනේ මොනවද ඒ තුන මොනවද තුන ඒ වර්ග තුන මොකද්ද නිකන් මතක් වෙනවනම් කාට හරි නිකන් මතක් වෙන්නේ නැද්ද middle ear එකේ තියෙනවා මොකද්ද අපි මිස් කියලා කියන්නේ මොකද්ද Whiskers, incus, staples. හරි නේද? right. ඔය ටික හරිද මේක ඇවිල්ලා මේ මොකද්ද මේ ඇවිල්ලා middle ear එකේ තියෙන auditory ossicle කියලා අපි කියන්නේ. auditory ossicle මතක තියාගන්න. හරි මේ auditory ossicle තුන තමයි අපිට වැදගත් වෙන්නේ මොනවා කරන්නද? සාමාන්‍යයෙන් මේවා අස්තිව සාමාන්‍යයෙන් අපි මොකද කියන්නේ? මේක වැදගත් වෙනවා අපේ මේ hearing sound එක amplify කරන්න මේ කොටස වැදගත් වෙනවා. මේකෙන් තමයි මේ වැඩේ කරන්නේ. හරිද? right. මට කියන්න මේ ear canal එකේ දිග කොච්චර විතර ඇද්ද? ear canal එකේ දිග දැන් මයින්වද කට්ටිය ඉන්නකද? ear canal එකේ දිග. කීයක් විතර ඇද්ද? මෙතන ඉඳන් මෙතනට පොඩ්ඩක් ඉන්න මැනලා කියන්නම්. 2.5 cm වගේ නේ. හරි? ආසන්න වශයෙන් 1 inch. හරි ආසන්න වශයෙන් මේකේ හැඩේ මොන ෂේප්ද S shape එකක් තියෙන S shape එකක් තියෙන හරි දැන් මම මේ කියන දේවල් ඔළුවට ගන්න. ඒතකොට මේ anatomy ගේමක්ම නැහැ. හරිද? right මේ external ear එක ගමු අපි පොඩ්ඩක් නිකන් ගමු external ear එක. මේක ඇවිල්ලා මොකද්ද? මේකට කියනවා අපි helix එක කියලා. helix තව මේකේ ඇතුලේ කොටස් නම් කරනවා වෙන චූටි කොටස් නේ. හැබැයි අපි දැනන් ඉන්න ඕනේ helix එක තියෙනවා මෙතන කම්පෙත්ත lobule එක තියෙනවා හරි auditory canal එක තියෙනවා හරිනේ වැඩේ ඔය චුට්ට නිකන් අයිඩියා එකක් විදිහට තියාගන්න auditory canal එක ගත්තාම S shape 1 inch විතර දිගයි හරි එතකොට මේකේ සාමාන්‍යයෙන් අගම තියෙනවා හරිද මොකද්ද tympanic membrane එක නැත්නම් කම්බරේ කියන්නේ ඔයාලා අන්න ඒක මේ external මේවා එකෙන් අපි මොකද කරන්නේ sound waves collect කරගන්නවා collect කරගෙන ඒවා ගෙනිහින් දෙනවා මොකද ටිම්පානම් එහෙම නැත්නම් tympanic membrane එකට ගෙනිහින් දෙනවා ඔය දෙකම එක සමාන වචන ටිම්පානම් නැත්නම් tympanic membrane හරිද right tympanic membrane කියන්නේ මොකද drum එක හරි මේ drum එක ගත්තාම සාමාන්‍ය මොකද්ද හරි මොන වගේද
මෙයාට එන්න සවුන්ඩ් ටික රිසීව් කරගන්නවා. රිසීව් කරගෙන ඒක ඇම්ප්ලිෆයි කිරීම තමයි මේකේ ක්‍රියාකාරීත්වය. හරිද? ඒ කියන්නේ මේ මිඩල් ඉයර් එකේ තියෙන අස්ථි තුන පාවිච්චි කරලා මොකද කරන්නේ? මේක ඇම්ප්ලිෆයි කරනවා. හරිද? ඉතින් මේක වර්ධනය කරලා ගෙනිහින් දෙනවා කොහෙටද? අපේ කර්ණ ශංකයට. හරිද? ඉනර් ඉයර් එකට ගෙනිහින් දෙනවා. සාමාන්‍යයෙන් මේක ඇවිල්ලා අපි මේ මෙම්බ්‍රේන් එකේ කලර් එක අපි දිහා බලලා කලර් එක දිහා බලලා අපි එක එක රෝගී තත්ත්වයන් අඳුර ගන්නවා. සමහරට ඉන්ෆෙක්ෂන් එකක් තියෙනවා නම් රෙඩ් කලර් වෙනවා. හරි. එතකොට ඇන්ටිබයොටික් එකක් දාන්න ඕනි කියලා අපිට පොඩි අයිඩියා එකක් එනවා. අපිට නෙමෙයි වෛද්‍යවරුන්ට ওই අයිඩියා එක එනවා. හරිද? ඊට පස්සේ මේකේ විශේෂිත දෙයක් තියෙනවා. මොකද්ද? වැක්ස් එකක් ස්ට්‍රා වෙනවා. අපි කියන එකට සෙරුමන් කියලා. හරි? සෙරුමන් මේ කැනල් එකේ තමයි ඒ වැඩේ වෙන්නේ. සෙරුමන් මොකටද වැදගත් වෙන්නේ? ඒකේ ගොඩාක් වෙලාවට මොනවද තියෙන්නේ? සාමාන්‍යයෙන් මේක ඇතුලේ තියෙන එක්ස්ටර්නල් ඉයර් කැනල් එකේ තියෙන ග්‍රන්ථීන් වලින් මේ සෙරුමන් නැත්නම් වැක්ස් ස්‍රාවය වෙනවා. හරිද? ඒකෙන් අපිට වෙන්නේ ප්‍රොටෙක්ටිව් ෆන්ක්ෂන් එකක්. හරි? ප්‍රොටෙක්ටිව් ෆන්ක්ෂන් එකක්. ඉතින් මේ ප්‍රොටෙක්ටිව් ෆන්ක්ෂන් එක හින්දා අපි මේකේ තියනවා මොනවද සාමාන්‍යයෙන් ඒක ඇතිකරන්න ෆොරින් මැටීරියල්ස් අල්ල ගන්න ඕනි. හරි? ඒකින්ද අපි ගොඩාක් වෙලාවට ඒ කියන්නේ ඩස්ට්, ඉන්සෙක්ට් ඒ වගේ දේවල් මේකට එනවා. හරි ඒව අල්ල ගන්න අපි මොනවද දාන්නේ? මේ සෙරුමන් නැත්නම් වැක්ස් දානවා. හරි ඉතින් මේක දාපුවාම මොකද වෙන්නේ? හරි අපේ කන ඇතුළට යන්නේක වලගෙන මේක ඇලවෙනවා. මේකේ ගොඩාක් වෙලාවට තියෙන මොනවද? ඉමියුනෝග්ලොබියුලින්. අය කියන ඉමියුනෝග්ලොබියුලින් මේකේ අඩංගුයි මේ වැක්ස් වල. හරි මිඩල් ඉයර් එකේ මේ විදියට කොටස් තුනක් තියෙනවා කියලා මම කිව්වා. මේ ටිම්පානික් මෙම්බ්‍රේන් එකට මේ විදියට අස්ථි තුනක් සම්බන්ධ වෙලා තියෙනවා. අපි කියනවා මේකට මිස් කියලා. නේද? මිස්කස්, ඉන්කස් සහ මොකද්ද? ස්ටේපර්ස්. හරිද? ඉතින් මේක සම්බන්ධ වෙනවා කෙලින්ම කර්ණ ශංකයට. රයිට්. අපි දැන් බලමු ඔය කියපු කාරණා ටික. ඉනර් ඉයර් එක මොකද්ද? අපි ඒක චුට්ටක් කතා කරමු. ඉනර් ඉයර් කියන අපි හියරින් ඕගන් එක නැත්නම් කොෂ්ලියර් කියලා කියනවා. හරිද? ඒකේ තියෙනවා 3 semicircular structures. හරි මේවා අස්ථි තුනක් තියෙනවා. හරි මේ අස්ථි තුන හින්දා අපේ මොකද්ද කරන්නේ? බැලන්ස් එක මොනවා කරනවද? මේන්ටේන් කරනවා. ඒ කියන්නේ ඇහෙනවට අමතරව කණෙන් අපිට බැලන්ස් එක මේ මේන්ටේන් කරගන්නත් වැදගත් වෙනවා. හරිද? ඉතින් මේක ගොඩාක් වෙලාවට අපි කියනවා මේකට එන්නේ මොන නර්ව් එකද සම්බන්ධ වෙන්නේ? ෆේෂියල් නර්ව් එක. ෆේෂියල් නර්ව් එකෙන් තමයි මේක සම්බන්ධ වෙන්නේ. මේකේ සමහර විට අපිට අඳුර ගන්න පුළුවන් මේකේ ප්‍රශ්න ආපුවම කැරකිල්ල එනවා. හරි බැලන්ස් එක නැති වෙනවා. හරි ඊට පස්සේ ටිම්පැනික් මෙම්බ්‍රේන් එකේ මොනවා වෙන්න පුළුවන්ද? සමහර විට ඩිෆෙක්ට්ස් එන්න පුළුවන්. හරි ඒකින්ද කන් ඇහිම දුර්වල වෙන්න පුළුවන්. කන් ඇහෙන්නේ නැති වෙන්න පුළුවන්. ඔය වගේ ප්‍රශ්න එන්න පුළුවන්. රයිට් දැන් යන් අපි වීඩියෝ එකට. Divided into three parts: the outer ear, the middle ear, and the inner ear. The outer ear starts with the pinna. It's the part that you can see and touch, or in my case, the part that my mom would twist quite often. Its job is to collect as much sound waves as possible and channel it into the auditory canal. ඔය කියන්නේ සවුන්ඩ්ස් ඒ වදුර ගන්නවා ඒවා මොනා කරනවද? කෙලීම ඔඩිටරි කැනල් එක දෙසට ට්‍රාන්ස්ෆර් කරනවා. හරිනේ? The sound waves pass through the auditory canal and eventually meet the eardrum, which is shown in green over here. The eardrum is a transparent membrane. මේ එන සවුන්ඩ් වේව් කොහෙද ගිහිල්ලා වදින්නේ? eardrum එක නැත්නම් ටිම්පානම් නැත්නම් ටිම්පානික් මෙම්බ්‍රේන් එකේ වදිනවා. හරිද? Which is super sensitive to the vibrations of the air. So as the air vibrates, even the eardrum starts vibrating, just like the skin of a drum. And as you can see, the eardrum also separates the outer ear from the middle ear. This brings us to the middle ear. දැන් outer ear එකයි inner ear එකයි separate කරන මොකද්ද? කිව්වේ structure එක තමයි මේක. මොකද්ද? ඇවිල්ලා tympanic membrane එක. The middle ear consists of the three
tiniest bones of the human body, and they're together called the ossicles. Ossicles. And they have pretty cool names. They're called the malleus, Malleus. incus, and stapes. And here's the actual picture of අපි මේක කෙටියෙන් කියනවා මිස් කියලා. Malleus, incus, stapes. හරි? these three bones. And because of their shapes, they're also commonly called as the hammer, the anvil, and the stirrup. right. ඔයාලට පේනවා ඇති මේ malleus කියන එක නිකන් hammer එකක් වගේ, මීටියක් වගේ. මේ පේනවනේ? මීටියක් වගේ. හරිද? ඊට පස්සේ පේනවා ඇති ඔයාලට මේක. මේ මොකද්ද? මේක නිකන් ඇවිල්ලා මේ මොකද්ද? staples කියන්නේ අර අස්සයන්ගේ ඇඟේ නැගලා යනකොට කකුල් දෙක දාගන්නේ. අන්න ඒක. හරි. ඉතින් ওই දෙක හරි වැදගත් මේ sound waves amplify කරගන්න. right. Stirrup is where you rest your feet when you're riding your horse. Alright, so as the eardrum vibrates, you can see the ossicles also start vibrating, transferring the vibrations from the eardrums to the inner ear. Now their main job is to increase or amplify the pressure of the sound waves when it reaches the inner ear. But why do we need to increase the pressure of the sound waves? Because as we will see, the inner ear consists of a liquid, not air. right. හොඳට මතක තියාගන්න. ඇයි අපිට මේ sound wave amplify කරගන්න සිද්ධ වෙන්නේ? හේතුව තමයි inner ear එක ඇතුලේ නැත්තම් මේ කර්ණ ශාංකය ඇතුලේ මොනවද තියෙන්නේ? liquid දෙකක් තියෙන්නේ. මේ liquid එක හරි අමාරුයි මොනවා කරගන්න? මේ එන sound waves මොනවා කරගන්නද? අල්ලගන්න. ඒකින්ද අපි මොකද කරන්නේ? මේ sound waves amplify කරගන්න මෙන්න මේ malleus, incus, stapes මගින් වැඩේ කරනවා. මොකද වෙන්නේ? ඔයාලට තේරෙන්නේ නැති මෙතන ලොකු ව්‍යුහයකින් චූටි හරි? ඒ කියන්නේ කුඩා දෙයකින් මේක තට්ටු කරනවා. හරි? මෙහෙන් ඇවිල්ලා මේක මේ වයින්කොට ආපහු ඔයාලට මේක පේනවා ඇති. මේ තියෙන්නේ මේ විදිහට විශාල පටලයක් මේ කම්පණය වෙනකොට මේ ව්‍යුහ තුන හරි චලනය වෙලා මෙතනට ඒ චලනය ගෙනිහින් දෙනවා ට්‍රාන්ස්මිට් කරලා දෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති මේක නිකන් කුඩා ව්‍යුහයක් ස්ටේපල්ස් එක. මේ විශාල කම්බරෙන් මේක ගිහිල්ලා වදිනකොට ඇතුලේ තියෙන ලික්විඩ් එක මොනවා වෙන්න පටන් ගන්නවා? ප්‍රෙෂරයිස් වෙන්න පටන් ගන්නවා. හරි? ප්‍රෙෂරයිස් වෙනකොට තමයි අපේ කනේ අපේ එන සවුන්ඩ්ස් වේව් හරියට අඳුරගෙන අපේ මේ නර්ව් එක දිගේ මොන සවුන්ඩ් වේව් එකක්ද එන්නේ කියන එක ගෙනිහිල්ලා දෙන්නේ. ඕක බලන්න. Increase the pressure of the sound waves? Because as we will see, the inner ear consists of a liquid, not air. එයා So the නෙමෙයි. vibrations must transfer into a liquid. You might already know that vibrating or moving particles of liquid is much harder than moving particles of air. මේක ඇතුලේ තියෙන්නේ එයා හැබැයි එයා නෙමේ ලික්විඩ් තියෙන්නේ ලික්විඩ් එකක් හරි අමාරුයි වයිබ්‍රේට් කරන්න එයා එකක් වයිබ්‍රේට් කරනවා වගේ නෙමෙයි හරි එයා එකක් වයිබ්‍රේට් කරන එක ලේසියි හැබැයි මේක ඇතුලේ තියෙන ලික්විඩ් එක වයිබ්‍රේට් කරන එක හරි අමාරුයි. Which is why it's very easy for you to swing your arms in the air, but it's pretty difficult to do that inside water, like say in a swimming pool. And so to set this liquid in vibration, the pressure has to be high enough. And in fact, it turns out that our ossicles increase the pressure of the sound about 20 times. බලන්න 20 ගුණයකින් විතර මේ එන සවුන්ඩ් වේව් වල ප්‍රෙෂර් එක වැඩි කරනවා මෙන්න මේ මොකෙන්ද? මිස් නැත්නම් malleus, incus, stapes වලින් මේ වැඩේ 20 ගුණයකින් වැඩි කරනවා. හරි? ඒක තමයි amplify කරනවා කියලා කියන්නේ. But how do they do that? Well, just take a look at the base of the stapes. It has such a small area compared to that of the eardrum. So when the force gets transmitted from the eardrum to the stapes, it gets concentrated in a very tiny area. And you might know when you concentrate force in a very tiny area, you increase its pressure. And that brings us to the inner ear. The inner ear consists of a bony structure which is shown in purple.
Now, as you can see, the top part of this structure consists of 3 semicircular rings. They help us in maintaining our balance when walking or dancing or whatever we do. So they're not involved in hearing, so not so important for us. හරි. මොකද්ද මේකේ තියෙන උඩ අපි කියනවා මේ උඩ තියෙනවා මොනවද? හරි. semi circular rings තුනක් මේවත් අස්තිමේ වුණා. ඉතින් ඒක වැදගත් වෙන්නේ අපේ ඇඟේ balance එක මේ පාලනය කරගන්න. හරි. ඒක hearing වලට උදව් වෙන එකක් නෙමෙයි balance එක. right? The part that's involved in hearing is this snail-like structure. This is called the cochlea. එන්න කොස්ලියා එක. මේක තමයි hearing වලට වැදගත් වෙන එක. කර්ණ සංකේ නේද? Right. What does it do? Well, although these bones have already started dancing to the music, nothing gets heard until these vibrations are converted to electricity and sent to our brain. And that's ඇත්තට මොකද වෙන්න ඕනේ? මෙහෙන් එන sound wave එකක් මේ helix එකෙන් අල්ලගෙන auditory canal එකට දීලා drum එකේ වද්දලා ඒක amplify කරලා ඔය මොනවා කරත් අපිට ඇහෙන්නේ නැහැ. හරි? අපිට ඇහෙන්න නම් මේ එන sound wave එක pressurized with the liquid එක හරහා electric impulse එකක් බවට පත් වෙන්න ඕනේ. එහෙම වෙන electric impulse එක තමයි මේ facial nerve එක දිගේ brain එකට ගිහිල්ලා අඳුරගන්නේ මෙන්න sound එක කියනවා. හරි ඕක තමයි කර්ණ සංකේයෙන් කරන්නේ. මොකද්ද? එන waves ටික convert කරනවා electric impulses බවට. That's exactly what the cochlea does. Now, the cochlea is super complex and it's also a little mysterious. Even today, there are certain things about it you just don't know. And so, we'll definitely not go into the details. But as mentioned earlier, it contains a liquid. And when the stirrup hits our cochlea, this liquid starts vibrating. And then there are some specialized cells in the cochlea that convert these vibrations into electrical signals. And these electrical signals go through the auditory nerves all the way to your brain, where it gets finally interpreted as sound. And this auditory nerve එක දිගේ brain එකට යනවා. අන්න එතනින් තමයි අඳුරගන්නේ මෙන්න sound waves කියලා. හරි? cells of your cochlea are amazing. The electrical impulses that they generate are super sensitive to how loud the sound is or how feeble the sound is, whether it is high frequency or low frequency. And as a result, your brain can differentiate the tiniest differences in the sound. And so you can understand different letters or words or even understand what I'm saying right now or hear the different notes. හරි නේද? දැන් ඔය කියන කර්ණ සංකේය ක්‍රියාකාරීත්වයෙන් තමයි ඔයාලට හරියටම louds හරි සද්ද අඩු සද්ද හරි හිමින් කතා කරන වචන හරි ඒ වගේ විවිධ differences උඩා සද්දයක් වුණත් ඇහෙන්නේ අන්න ඒ වගේ දේවල් අඳුර ගන්න ලැබෙන්නේ මෙන්න මේ මොකක් හින්දාද? කර්ණ සංකේය හින්දා. හරි කර්ණ සංකේයේ function එක මොකක්ද කියලා අහුවොත් කියන්නේ මොකක්ද ඔයාලා? It convert the sound waves into electrical signals. මාළුකු දෙයක් නෑ, right? And so, to summarize, the outer ear collects the sound waves through the pinna and directs them to the eardrums. The 3 optical bones of the middle ear amplify these sound waves, transferring it into the cochlea, and the cochlea converts the back and forth vibrations of the particles into electrical signals and sends it to our brain. And regardless of how many words are used to describe what's going on, the very fact that the back and forth movement of the air can be converted into this amazing experience we call sound is truly unfathomable and beyond words. right. එහෙනම් ඔන්න අපි මොනවා කරද? auditory canal එකේ සරල සම්පූර්ණ ඒ කියන්නේ සරල කතාව අපි චුට්ටක් බැලුවා. හරි. දැන් යන් අපි එහෙනම් මේකෙන් මොකේද? හරි. මෙතනින් යන් අපි කෙලීම අපේ note ටිකට යන්. හරි. ඊට පස්සේ අපි මෙතෙන්දි කතා කරනවා මොනවා ගැනද? මෙන්න මේ වගේ දේවල් ටිකක් ගැන. right? right. ඔන්න එනවා මම එනවා මේකෙන් preparation වලට යන්න කලින් ඉස්සලාම යන් auditory
හරි නැත්නම් anatomy and physiology of the ear. මේකේ චුට්ටි note එකක් දාගෙන ඉස්සරහට යන්න. හරි? right. anatomy and physiology of the ear ගත්තාම හරි ear කියන්නේ මොකද්ද? සාමාන්‍යයෙන් අපි කියනවා the ear is the organ of hearing and balance. හරි? අන්න ඕක අපි පළවෙනි point එක විදිහට දාගන්න ඕනේ. මොකද්ද? ear කියන්නේ මොකද්ද? hearing වලටයි balance එකටයි හරි අවශ්‍ය කරන organ එක. right? අපි චුට්ටි තරුවක් දාලා දාගමු උතන the ear is the organ ගොඩාක් ලියන්නේ අපි මේ ඔක්කොම ලියන්නේ නැහැ. අවශ්‍ය දේවල් ටික විතරයි. the ear is the organ of hearing and balance. ඒ ඇති. හරි? ඒකේ කොටස් තුන. හරි? මම මේක කියලා ඉන්න පොඩ්ඩක් ලියන්න එපා. හරි? කොටස් තුන අවශ්‍ය තැනට යන් අපි එතෙන්ද ලියමු. හරි? කොටස් තුනක් තියෙනවා externally outer ear. හරිද? ඒකේ තියෙනවා pinna or auricles. හරි? මේක තමයි කනේ තියෙන පිටතම part එක. හරි? ඊට පස්සේ external auditory canal or tube. හරි? ඕක තමයි this is the tube that connect the outer ear to inside or middle ear. හරිනේ වැඩේ? හරි ඊට පස්සේ එනවා tympanic membrane එක. හරි නැත්නම් ear drum එක. The tympanic membrane divides in the external ear from the middle ear. Middle ear එකෙන් external ear එක divide කරන තැන. The inside of the nose and throat. හරි? එතන nose එකයි throat එකයි අතර තව එකක් තියෙනවා. මොකද්ද? ඒ තමයි අපිට හම්බ වෙන eustachian tube. හරි? eustachian tube. A canal that link the middle ear with the back of the nose. හරි? ඕක ගැන නිකන් අහලා තිබ්බ එක අවුරුද්දක ප්‍රශ්නයක්. The eustachian tube help to equalize the pressure in the middle ear. හරි? pressure එක equalize කරන්න. Equalized pressure is needed for the proper transfer of sound waves. හරි? ඒතර ඇයි මේ equalized pressure එකක් තියෙන්න ඕනේ? හරියට sound wave transfer කරන්න. The eustachian tube is lined with mucus just like මොනවා වගේද? hair වගේ තියෙන තැනකින් තමයි ඒක වෙන්නේ. right middle ear එකේ tympanic cavity එක ගත්තාම ඒකේ තියෙන ossicles මේ ossicles වැදගත් වෙනවා මොකද sound waves transmit කරන්න inner ear එකට ඒ වගේම ඒක amplify කරන්න. ඒකේ තියෙනවා malleus, incus, stapes. හරි ඔන්න ඔය ටික තියෙනවා. right inner ear එකේ මොනවද තියෙන්නේ? cochlea තියෙනවා. හරි cochlea එක ඒකේ තියෙනවා nerves for hearing auditory nerve එක සම්බන්ධ වෙලා තියෙනවා මේකට. ඊට අමතරව තව apparatus එකක් තියෙනවා vestibular apparatus එක. හරිද? ඉතින් ඒක balance එක maintain කරන්න ගොඩක් වැදගත් වෙන apparatus එක. හරි semicircular canals this contain receptors for balance. හරි right කොහොමද ඔයාලට ඇහෙන්නේ? හරිද? ඇහෙන විදිය තමයි ඉස්සෙල්ලාම පෙන්නුවේ. හරිද? right දැන් අපි කියනවා ඕක සරලව hearing start with outer ear ඔන්න outer ear එකෙන් ආව sound wave එකක් අඳුරගත්තා එයා collect කරා දුන්නා ear canal එක ඇතුළට when sound is made outside the outer ear the sound waves or vibrations travel down the external auditory canal and strike the eardrum එකේ වදිනවා ගිහිල්ලා හරි the eardrum vibrate ඔන්න vibrate වෙනවා vibration are the pass to three tiny bones are malleus, incus, stapes කියන තැන මේවට transfer වෙනවා. හරිද? ossicles වලට යනවා. The ossicles amplify the sound. හරි? ඒවා ගුණනය කරනවා වර්ධනය කරනවා. They send the sound waves to the inner ear and into the fluid filled hearing organ cochlea. හරි cochlea එකට මේක transfer කරනවා. Once the sound wave reaches the inner ear, they are converted into electrical impulses. inner ear එකට ආපු ගමන් ඒක electric impulses බවට convert කරනවා. The auditory nerve send these impulses to the brain. auditory nerve එක brain එකට ගෙනියනවා. The brain then translate these electrical impulses as sound. හරිනේ? ඔය වැඩේ තමයි එකෙන් කරන්නේ. right. ඔන්න එහෙනම් අපි එනවා anatomy of the ear. දාගන්න පටස් ගාලා external ear මොනවද තියෙන්නේ? auricle, pinna, එහෙම නැත්නම් external auditory canal, tympanic membrane. ear drum එක ගත්තාම ඔය එක middle ear එකයි external ear එකයි වෙන් කරන දේ. කමන්න අපි මේකට දාගමු. middle ear එක ගත්තාම auditory ossicles, හරි? oval window, හරි? eustachian tube. හරි? inner ear එක ගත්තාම semicircular canal, vestibule, cochlea.
දාගමු. ඔය මේක විතර දාන්න ඇති. හැලි මොකුත් ලියන්න එපා. මේ පස්සේ තමයි ඒවා ලියාගන්නේ. අවශ්‍ය දේවල් ටික විතර දාගමු. හැලි අවශ්‍ය නැහැ. right. හරිද? ඉච්චර ඉක්මනට අපිට පුළුවන් දේ ඔය ලියන්න නේ. කවන්න ලියාගන්න. මේවා ඉලවලොල්ලි වල කරලා ඇති. නේද? මැත්ස් කරපු කට්ටිය කරලා නැතුව ඇති. හරි? ඕකේ දාගන්න විදියක්. හරි? අපි පොඩි විස්තර ටික අවශ්‍ය පොඩි දේවල් ටික ඕකේ දාගමු. එතකොට ඔයාලට අමතක වෙන්නේ නැහැ. ඔන්න මම ලියනවා අවශ්‍ය දේවල් ටික. අපි බලමු මෙතනින් මේකට. හරි? හරි? external auditory canal කියන තැන දාගන්න. හරි? දැන් දාගමු 1 inch එමත 2.5 centimeter. හරි? short note එකද දාගන්න. හරි? ඒක දාගන්න ඕනේ කොහේ ඉඳන් කොහෙටද යන්නේ? පිනාටු හරි? ටිම්පානම්. හරි? මේක දාගමු අපි. පිනාටු ඉස්සර පිනා කියන්නේ කාටද කියලා දන්නවත් ඇති නේද කට්ටිය? පිනාටු හරි? ටිම්පානම්. sorry. හරිනේ වැඩේ? right. shape එකක් දාගන්න S shape. එතකොට note ලියන්න ඕනද? නෑ. හරි S shape. හරි? ඊට පස්සේ දාගන්න tympanic membrane. membrane එකට පොඩි කතාවක් දාගමු අපි. හරි? මේකට මොකක්ද අපි ලියන්න ඕනේ? හරි? right. receive sound waves and vibrate. receive sound waves and vibrate. And vibrate. right. ඊට පස්සේ අපි එනවා මොකේද? auditory ossicles. middle ear එකට එනවා. auditory ossicles දාගමු අපි මොකක් කියලාද මතක තියාගන්නේ? miss, malleus, incus, stapes. නිකන් miss කියලා ලියා ගන්න උතෙන්. හරි? දැන්ම නම් ලියන්න ඕනේ නැහැ. ඔය ඉස්සරහට අහු වෙනවා. miss කියලා ලියාගෙන මතක තියාගන්න ලේසියට. malleus, incus, stapes. malleus එක නිකන් මොකක් වගේද? හැම එකක් වගේ. හරි? මොකද්ද? මිටියක් වගේ. stapes එක ඇවිල්ලා අර අශ්වයෝ පදිනකොට කකුල් දෙකට දාගන්න එක වගේ. හරි? stapes. හරි? right. ඊට පස්සේ දාගමු අපි හරි. අපි දාගමු ස්ටේකියන් ටියුබ් එක පොඩි කතාවක් දාගමු. ස්ටේකියන් ටියුබ්. හරි? මොකක්ද ස්ටේකියන් ටියුබ් කියන්නේ? අපේ මිඩල් ඉයර් එකයි මොකද්ද? ස්ටේකියන් ටියුබ් මිඩල් ඉයර් එකයි නහයයි සම්බන්ධ කරන පැරිනික්ස් එකයි සම්බන්ධ කරන ටියුබ් එක. හරි මේකෙන් මොකද්ද කරන්නේ? equalize the pressure. දාගමු අපි. මේක තව නමක් කියනවා. කවුරුද දන්න කෙනෙක් ඉන්නවනේ කියන්නේ? මේක තව නමක් කියනවා. මේ නමෙන් අහන්න පුළුවන් එක්සෑම් එකේදී. මොකද්ද කියන නම? pharyngeotympanic tube. හරි. pharyngeotympanic
tympanic tube කියලා කියනවා මේකට. නැත්නම් eustachian tube. මේකේ මොකද කරන්නේ? Equalize the pressure of inner ear. Equalize the pressure of inner ear. හරිනේ? Right. Sorry, inner ear නෙමෙයි middle ear නේ. ඔන්න වැඩි යවුල්ලා middle ear. හරි. Right. හරි. අපිට දැන් මෙතන වැදගත් වෙන්නේ කොචිලියා එක මොකද්ද කරන්නේ? කොචිලියා එක අපිට වැදගත් වෙන්නේ මොකද? මේ sound waves convert කරනවා electric impulses බවට. හරි. Convert the sound waves into electric impulses. Electric impulses. හරිනේ වැඩි? දැන් ගේමක් නැහැ. හරි? right. ඔන්න එහෙනම් අපි ওই ටික දාගත්තාම ඇති මොන vestibule කියන එකෙන් අපිට පුළුවන් maintain the balance. හරි ඒව ඕනේ අපි මේක යන් ඉස්සරහට මේක ඉදිරියේදී අවශ්‍ය තැන් වල දෙනවොත් තියෙනවා. right. දැන් මතක තියාගන්න සරලව ear එකේ මෙන්න මේ කොටස් තුන හොඳට මතක තියාගන්න. right. දැන් මම යනවා ඉස්සරහට මේ තමයි ඇත්තටම outer ear එක. හරි. මේ middle ear එක. මේ inner ear එක. outer ear එකේ මේ තියෙන්නේ මොකද්ද? අපේ පිටින්ම තියෙන පිනා. හරි. මේකේ එක එක ridges තියෙනවා. හරි. ridges and furrows තියෙනවා. මේක ඇතුලේ තියෙනවා ග්‍රන්ථීන්. සෙරුමන් නිෂ්පාදනය කරන ග්‍රන්ථීන් තියෙනවා. ear canal එක. හරි. මේ තියෙන tympanic membrane එක. නැත්නම් ear drum එක. මේකට සම්බන්ධ වෙලා තියෙනවා මොනවද? කොටස් තුනක්, අස්ථි තුනක්. හරි. සීජ් එකක් දාලා තියෙනවා. නෝට් එක මේක දාන්න බය වෙන්න එපා. මම මේක මේ PDF එකක් වලට දාන්න. හරි. auditory bones තුන තියෙනවා. මොනවද? miss. හරි. malleus, incus and stapes. හරිද? ඊට පස්සේ අපේ ඇතුලේ තියෙනවා මොකද්ද? කොචිලියා එක. කොචිලියා එකෙන් මොකද කරන්නේ? මේනේ sound waves electric impulses බවට convert කරලා auditory මොකද්ද? nerve එක හරහා brain එකට ගෙනින් දෙනවා. ඒ අතරේ මෙතන පේන ඇති වලට eustachian tube එක. මේ middle ear එකයි අපේ pharynx එකයි සම්බන්ධ කරන තැන. හරි eustachian tube එක. ඒකෙන් කරන්නේ අපේ අභ්‍යන්තරයේ pressure එකයි එළියේ pressure එකයි දෙක equalize කරනවා. නැත්තම් මොකද වෙන්නේ? මේ එන sound wave අපිට ඇහින්නේ නිකන් අමුතු විදිහට. හරි? ඊටාම සිහින් ශබ්ද විදිහට ඇහෙන්න පුළුවන්. සමහරට loud sounds විදිහට ඇහෙන්න පුළුවන්. හරි? මේ pressure එක හරියට balance උනේ නැත්තම් හරියට sound wave යන්නේ නැහැ. හරිනේ? right. ඒකට තව message එකක් දාලා තිනවා. right. හරි. එහෙනම් ඔන්න මේවා අඳින්න ඕනේ. ඔන්න එන external ear එක ගත්තාම external ear is consist of auricle නැත්නම් පිනා. හරි external auditory canal සහ tympanic membrane. අපි ඔක දැනට මම ලියලා කරන්නේ. ආයි ලියන්න එපා. හරි auricle නැත්නම් පිනා ගත්තාම it is flap of elastic මේ disconnect without ticking connect කරගන්න ආපහු. හරි cartilage. හරි මේකේ තියෙන්නේ cartilage elastic cartilage වල තියෙන්නේ it is covered by skin. මේ cartilage ටික skin එකෙන් cover වෙලා තියෙන්නේ. rim of auricle is called helix. හරි ඒකේ rim එක වගේ කොටසට අපි කියන helix එක කියලා. හරි inferior portion is called lobule. හරි inferior යටම තියෙන එක අපි කියන කම්පෙත්ත. හරි plays important role in localization of sound.